වැටකෙයියා පඳුර අස්සේ මොනවද නුඹ ඔය කරේ කියන්න මට ඒක. මුළු ගමේම උදවුන් ඒක දැකලා තියේ. මුදලාලිගේ මැටකෙයියා පඳුරේ සෙල්ලම. අම්මට සිරි ජහුටා. තෝ මොකද්ද මේ සින්දු කියාගෙනම දැන් මුදලාලිට අපහාස කරන්නේ? මොකද්ද මං වැටකෙයියා පඳුර අස්සේ කරපු අමුතු සෙල්ලම කියපන්කෝ. මටත් මේක දැනගන්න තිබ්බා නම් ඇති. මට කියපන්කෝ මොකාද උඹට ඔය වගේ කතාවක් කීවේ, කොහෙන්ද ඕක ආරංචි වුනේ කියලා. අනේ මුදලාලි මේ නිකන් බබා වෙන්න එපා අප්පා. ඔයා ඇයි අර වැටකෙයියා පඳුර අස්සේ එහා ගමේ කුසුමාවතී නැන්දා එක්ක ඔයා ජිගි ජිගි සෙල්ලම දැම්මේ. දැන් මෙතන මගුලක් කියන්න එපා. එතන අන්න කොල්ලෝ දෙන්නෙක් ඉඳලා ඒක වීඩියෝ කරලා අන්තර්ජාලයටත් දාලා මුදලාලිගේ රෙදි ගැලවෙන්න මොන වැඩේ උන් දෙන්නා කරලා තියෙන්නේ. ඉතින් මුදලාලි තවත් මොන කතාද ඉතින් ඔයා කියන්නේ? ඉතින් එච්චර සාක්ෂි තියෙද්දි. පොඩ්ඩක් හිටපන්, පොඩ්ඩක් හිටපන්, සර්ච් කරලා බලන්න. අප්පෝ දෙයියනේ මම ඉවරයි. අනේ මගේ ගෑණිගේ පවුලත් ඉවරයි, මමත් ඉවරයි, මගේ මුදලාලි පට්ටමත් ඉවරයි. අයියෝ මං කරගත්ත වැඩක්. ඕක වීඩියෝ කරපු උන්ට නම් හොඳක් වෙන්න එපා දෙයියනේ. නිදහසේ බඩුවක්වත් ගහගන්න නෑනේ..